ආයිබෝවන් කුකින් හට්ටේගේ YouTube channel එකට අදත් ඔයාලව ආදරෙන් පිළිගන්නවා. මං අද ඔයාලට මේ වීඩියෝ එකෙන් අරගෙන ආවේ හරිම ඉක්මනට රසම රසට ඩෝනට් හදාගන්න රෙසිපි එකක්. මේ ඩෝනට් එකේ තියෙන විශේෂත්වය තමයි මම මේ ඩෝනට් එක හදාගන්න ඊස්ට් භාවිතා කරන්නේ නැහැ. ඉතින් අපි බලමු මම මේ ඩෝනට් එක කොහොමද හදාගත්තේ කියලා. මං අද පාන් පිටි ග්‍රෑම් 350කින් තමයි මේ ඩෝනට් එක හදාගන්නේ. මුලින්ම ඩෝනට් ඩෝ එක හදාගන්න පුළුවන් මේ වගේ භාජනයකට පාන් පිටි ටික එකතු කරගන්නවා. ඊළඟට මම මේකට සීනි මේස හැඳි 4ක් එකතු කරගන්නවා. පාන් පිටි ග්‍රෑම් 250ට සීනි මේස හැඳි 4යි. ඊළඟට ලුණු කුඩු ස්වල්පයක් එකතු කරගන්න ඕනේ. දැන් මම මේකට බේකින් පවුඩර් තේ හැන්දකුත් එකතු කරගන්නවා. මම මේ ප්‍රමාණවත් පහළ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම්. ඔයාලට එතකොට හරියටම බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ සේරම දේවල් ටික හොඳට හැන්දකින් කලවම් කරගන්න ඕනේ. මම මේකට දී කරගත බටර් මේස හැඳි එකක් එකතු කරගන්නවා. ඒක අනිවාර්ය නැහැ. මං චුට්ටක් රස වැඩි කරගන්න එකතු කරගත්තේ. ඔයාලට තියෙනවා නම් විතරක් මේ වෙලාවේදී බටර් මේස හැන්දක් දී කරගෙන එකතු කරගන්න පුළුවන්. දැන් මම මේකට බිත්තරයක් එකතු කරගන්නවා. බිත්තරෙත් එකතු කරලා හැන්දකින් මේ විදිහට ටිකක් කලවම් කරගන්න. ඊළඟට මම ඩෝ එක හදාගන්නේ ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරලා. ෆ්‍රෙෂ් මිල්ක් ටික ටික එකතු කරලා ඩෝ එක හදාගන්න. ෆ්‍රෙෂ් මිල්ක් නැත්තම් ඔයාලට මේ ඩෝ එක හදාගන්න ඇල්වතුරු උනක් භාවිතා කරන්න පුළුවන්. ෆ්‍රෙෂ් මිල්ක් ටික ටික එකතු කරලා හැන්දෙන් මේ විදිහට කලවම් කරලා ඉවර වෙලා ඔයාලට ඊළඟට ඩෝ එක අනා ගන්න. හැන්ද පැත්තකින් තියලා අතින් තමයි ඊළඟට ඩෝ එක අනා ගන්න ඕනේ. දැන් මං අතින් ඩෝ එක අනා ගන්න හදන්නේ. අතින් අනා ගන්නකොට අතේ ඇලෙන්නේ නැති පදමට ඩෝ එක අනා ගන්න ඕනේ. මේ තියෙන්නේ මේ වගේ ඩෝ එකක් තමයි ඔයාලට අන්තිමට හදාගන්න පුළුවන් වෙන්නේ. අතේ ඇලෙන්නේ නැහැ. මේක තව විනාඩි 2ක් විතර ටිකක් නීට් කරගන්න. ඊළඟට මේක ටොප් එකක මේ විදිහට පාන් පිටි ටිකක් දාලා තුනී කරගන්න ඕනේ. ඩෝ එක පාන් පිටි ටික උඩින් තියලා මේ විදිහට අතින් තුනී කරලා ඊළඟට ඔයාලා රෝලින් පින් එකක් ආධාරයෙන් මේක තුනී කරගන්න. තුනී කරගන්න ප්‍රමාණය මම ඔයාලට පෙන්නන්නම්. ගොඩාක්ම හීනියට තුනී කරගන්නේ නැහැ මේක. දැන් ඔයාලට පෙන්නන්නම් මේ ප්‍රමාණයට තමයි මම තුනී කරගත්තේ. ඊළඟට මම කටරයක භාවිතා කරලා මේ විදිහට ඩෝනට් ෂේප් එක කපා ගන්නවා. ගොඩාක් ලොකුවට පොඩියටවත් නෙමෙයි සාමාන්‍ය ප්‍රමාණයට තමයි මම මේක කපා ගත්තේ. ඊළඟට අපි මැද සිදුරත් හදා ගන්න ඕනේ මේ විදිහට. ඉතින් හරිම ලේසි ඉක්මනින් ගොඩක් වෙලා යන්නේ නැතුව අපි මේ ඩෝනට් ඩෝ එක හදලා මේ ටික කපා ගත්තත් එක්ක ඔයාලට හරිය ඉක්මනින්ම ගෙදරදී ඊස්ට් භාවිතා කරන්න නැතුව මේ ඩෝනට් එක හදා ගන්න පුළුවන්. දැන් මේ අයින් කරන ටිකනොත් ආයෙ පොඩ්ඩක් අපි මේක නීට් කරලා හදා ගන්න පුළුවන් ඩෝනට්. දැන් මේ ටික ගැඹුරු දෙලේ වැද ගන්න ඕනේ. තෙල් එක හොඳටම රත් වුණාට පස්සේ ඩෝනට් ටික එකතු කරගන්න ඕනේ තෙල් එකට. ඊට පස්සේ අපි මේක මද ගින්දරේ තමයි වැදගන්නේ. මද ගින්දරේ දෙපැත්ත හරවමින් ඩෝනට් ටික පැද ගන්න. ගින්දර වැඩි වුණොත් මැද අමු වෙන්න බලනවා.
ඔයාලට පේනවා ඇති ලස්සනට ඩෝනට් එක පිපිලා එනවා. දැන් අපි මේ විදිහට අනිත් පැත්තත් හරවගෙන ඩෝනට් එක හොඳට බැද ගන්න ඕනේ. මම මුලින් සඳහන් කළා වගේ හරිම ඉක්මනින් මේ ඩෝනට් එක හදා ගන්න පුළුවන්. දැන් මම මේ ටික ලිපෙන් බා ගන්නවා. ඊළඟට මේ ටික නිවෙන්න තියලා ඒක නිවෙන අතරේ මම මේකට චොකලට් ඩ්‍රිප් එක හදා ගන්නයි හදන්නේ. චොකලට් ඩ්‍රිප් එක හදා ගන්න මම අයිසිං සුගර් මේස හැඳි 5ක් එකතු කර ගන්නවා. අයිසිං සුගර් මේස හැඳි 5ට චොකලට් පවුඩර් මේස හැඳි භාගයක් එකතු කරලා මුලින්ම මේ දෙක හොඳට කලවම් කර ගන්න ඕනේ. ඊට පස්සේ මම මේක ෆ්‍රෙෂ් මිල්ක් ටික ටික එකතු කරලා චොකලට් ඩ්‍රිප් එක හදා ගන්නවා. ගොඩාක් දියාරුවට ගන්න එපා. මම ඔයාලට පෙන්නන්නම්. ඒ ගානට ඔකුවට හදාගන්න මේ චොකලට් ඩ්‍රිප් එක ඔයාලට පේනවා ඇති. මේ ගානට තමයි මම ගත්තේ. දැන් අපේ ඩෝනට් ටික හොඳටම නිමිලා තියෙන්නේ. මම ඩෝනට් ටික මේ වගේ චොකලට් ඩ්‍රිප් එකේ පොඟවලා සූදානම් කරලා ගන්නවා. ඉතින් හරි ලේසි. චොකලට් ඩෝනට් ටික හදාගෙනත් ඉවරයි. මේ විදිහට සේරම ඩෝනට් එකේ චොකලට් ඩ්‍රිප් එක ගා ගන්න. ඔයාලට කැමති නම් චොකලට් එකතු කරගන්නේ නැතුව අයිසිං සුගර් වලට කලරින් ටිකක් එකතු කරලා ෆ්‍රෙෂ් මිල්ක් වලින් කලවම් කර ඔයාලට කලර්ෆුල් ඩෝනට් උනත් හදාගන්න පුළුවන්. ඔයාලා කැමති කලර් එකක් එකතු කරලා. තව දෙයක් තමයි ඔයාලට මේකට උඩින් ස්ප්‍රින්කල්ස් ටිකක් උනත් එකතු කරගන්න පුළුවන් ඩෝනට් එක ලස්සන කරගන්න. චොකලට් ඩ්‍රිප් එක වේලෙන්න කලින් ස්ප්‍රින්කල්ස් වගේ එකතු කරගන්නවා නම් ඔයාලට මේ වෙලාවෙදිම ඒවා එකතු කරගන්න ඕනේ. ඉතින් දැන් මම චොකලට් ඩෝනට් ටික හදාගෙන ඉවරයි. හරිම ලේසියෙන් පහසුවෙන් මම ඔයාලට ඉක්මනින්ම ඩෝනට් හදාගන්න විදිහ තමයි මේ වීඩියෝ එකෙන් අද අරගෙන ආවේ. ඔයාලත් මේ රෙසිපි එක try කරලා බලන්න. මේ ඩෝනට් එකේ තියෙන විශේෂත්වය තමයි මම ඊස්ට් යොදාගත්තේ නැහැ. ඔයාලට පුළුවන් මම කලින් සඳහන් කළා වගේ මේ ඩෝනට් රෙසිපි එක try කරලා බලන්න. හරිම රසයි. ඉක්මනින්ම හදාගන්න පුළුවන්. පොඩ්ඩ හරිම ආස කෑමක් නේ ඩෝනට් කියන්නේ. ඉතින් ඔයාලට මේ වගේ අඩු වියදමකින් ගෙදරදීම මේ චොකලට් ඩෝනට් එකක් හදාගන්න තියෙනවා නම් ගොඩක් වටිනව නේද? තාමත් අපිව subscribe කරලා නැති යාළුවෝ ඉන්නවා නම් මේ වගේ වීඩියෝ බලන්න අපිව subscribe කරලා අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න කියලා ආරාධනා කරනවා. මේ වීඩියෝ එකට ඔයාලා කැමති නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඔයාලා හැමෝටම සුබ දවසක්.